හරි ඉතින් ඔන්න අදාරංග වෙලා තියෙන්නේ අලායු කියන 2020 දී රිලීස් වුණු සොම්බි කැටගරියකට අයත් වෙන කොරියන් මූවී එක හැමෝම ආදරෙන් පිළිගන්න අපේ YouTube channel එකට එහෙනම් අපි යමු කතාවට इसलम कथा पड़ा गलट बलागन पुलवा सुपरी मेषीन तीन कोलग निदागनी नगटना इधमे पेरीमे नगेट पास साधर मून सोदल उदय कैम तरगन यागे कंप्यूटर की सर आट गी लाइव गेम स्ट्रीम पटांगण इधम पटांगण खाली यागे दिमापियो गेदरी एलियटन की आट तीय कुछ मे आट हमला दनगन दम मे आ स्ट्रीम पटांगण इत मैं स्ट्रीम मे इन लाइव बलना कथा वेनवा टीवी की मे मुखदे अने नगरी हरी अमत दिया सिद्धवेनवा मुखदमे वेल मे आड़ तेगपाट में इक दून विनवा टीवी के मुनोदे अने की बलवागेम मे आगेल टीवी के दम इक पाट मेक वेडगरा तेम याट एलियन अमत सत्वा कहनी सह मे आलिए बलन मुखदेल नम संपूर्ण नगर में इकम कलबलेम मिनसू क्या हेम तेनम दून इध मे विला मे आट दकीन लभनवा मे महा कलबल से कुछ इसकोलेन गेनलामे यागे अम्मट कथा करम पार दिगे एविदनवा ये विला यागे अम्मव ये आट अंबेन ये अंबेन दिखम ये गेन लमया सह ये अम्म दिना बदागन इत मेया सिद्धि मदिया बलागन इधी इक पारटम मे इसकोलेन गेन लमया यागे अम्मव अपाकाल याव इतनम मरल दान इध मेया मे सिद्धि मेकड़ पास मे आ गोड़क भय विना भय विला यागे दिमापिया कथाकर उत्साह नमूत मे विला यागे दिमापिया मे आट कथाकर लिने प्रियमे सिद्धुम दय विला मे आम गेदर दुर्गा गी दुर सिद्धुरी एलिए बल दुर आरी तेम इक पारट अंधुराने नती मनुष्य मे आवा तल्लुकना गेयतुड़ेना मे प्रियमे नम ओ जून वो इध जुनो गुड़ कलबल आहनम मे अमद मनुष्य ऐ मिहाट आवे ओद मुखद पहल बेन्नीकोट मे अमद मनुष्य गेन रोगिया निशा हेमकिन सोमिकेन एक्वेला ये सपाव या सोमेनो गेलाट बस मे अमुत यागे टॉयलेट पावचर इध मूजुनो की इकमंट गीय मिथनी इकमंट वायला जुनोट हेनवा टीवी के प्रवृत्ति तुआल लेपेलम तीन मगे मे लिडे आसाधने वेनवा प्रवेश इकम चुनोट मतवा मे आब मनुष्य गंगे ले तेक अति तुआले इधक पारटम राजोगी पीया करगन आर अमुत टॉयलेट एलियन कोटम याड पीय दिखल की ना इकमंट मेतना तमस की अत तुआल वेला तमस एलियटेन गेला इधक मार अमुत इक बाट सोमे विनसा पटांगेम चुनोट तेरीला इकमंड दुरा अर मनुष्य एलियट दाल दुर्वाहन इध मे सिद्धुम पास जुनो करगन किसी मध्य तमंग हिरेलागे दिमापिय कथाकर बलागन इन ओम इन जुनोट मेसेज यागे दिमापिय हे अपिता जीव तेनवास अपीनक ओयागेदरला परश्रम इन गेला इट बस जुनो तीरने गिदर इतना तीन कैमट पीलीवेल हादल इसट याट अम्मलैनक जीवत्ला इन पुलवांग प्लान गागन इतना ईलंग दवास उदाऊनाट पास मैं इंटरनेट गील बालन ताम इंटरनेट कनेक्शन तीन सह मैं इंटरनेट गील बालन मैं दसाइन या बेरेगन गील फोटो गल इंटरनेट दम याट बेरे पुलवांगील इतनी मैं अदास मैं फोटो गल इंटरनेट दान दीन दिन जुनोट दिमापिया को सिग्नल इध मैथराने तमंगे फोन आगे ड्रोन अलवल गेदरी एलियट कोमारी सिग्नल अलग ट्रई कर मे वेडे असार्थक विनवाम इधे पास उन्म असर विला गेदर हिवेला इन टीक रेवेनो ये रेवेनो तेम मे आ दकीन पहाल इक पोलिस कैन सोमी बेरी पेनलाम अवसा अंटे सोमी पोलिस मरलदान ये आट बला सिद्धन दिन मे सिद्धम दिगमुन सह जुनु मे आगे गेदर आरक्ष वेडर गेम सोमी इक बार मे आगे गेदर तीन फ्रिज तल्लुरी गेयद अभी इला मे आगे आर फ्रिज तीन कैमट विनाशकर्ला दान
ඉතින් මේ සිදුවීම පස්සේ ජුන්ව හිතනවා මට දැන් ඉස්සරහට කෑමක් නැහැ. ඒ නිසා මම කොහොම හරි මේකෙන් බේරෙන්න ඕනේ කියලා වෙලා රෑ වුණාට පස්සේ වූ ජුන්ව ඔන්න එයා මැරෙයි කියලා හිතුන නිසා එයාගේම වීඩියෝ එකක් රෙකෝඩ් කරලා ඉන්ඩේට් එකට දාන්න තමයි ට්‍රයි කරන්නේ. ටීවීගෙන් මේ සොම්බින්ගෙන් කොහොමද ආරක්ෂා වෙන්නේ කියලා දැනගෙන ගෙදර ජොර ජනල් හැම එකක්ම සීල් කරලා වහලා දානවා. ඒ වගේම ඔන්න මෙයා කන බොන දේවල් ටික ටික අඩු කරලා හැමදාම රෑට වීඩියෝ එකක් රෙකෝඩ් කරන්නත් අමතක කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔන්න දවස් 15ක් විතර ගෙවිලා ගියාන පස්සේ ජුන්නෝට තිබුණ කැමසා වතුර ඔක්කොම ඉවර වෙලා ජුන්නෝ මානසිකව වැටෙනවා. ඒත් එක්ක මෙයා තීරණය කරනවා එළියට ගිහින් කැම ටිකක් හොයාගන්න. නමුත් ඒ අදහස අසාර්ථක වෙනවා. අවසානයේදී රෑ වෙනකොට ජුන්නෝට හිතෙනවා මෙතනින් එහාට මට ජීවත් වෙන්න විදිහක් නැහැ. ඒ නිසා මම සියදිවි නසා ගන්නවා කියලා බෙල් වල දාගෙන මැරෙන්න තමයි දැන් ජුන්නෝ ලෑස්ති වෙන්නේ. ඉතින් එයා මේ විදිහට මැරෙන්න හදනකොටම එයාට රතු පාට ලේස කිරණයක් පේන්න ගන්නවා. එයාගේ කාමරයට වදිනවා. ඉතින් මේ නිසා ජුන්නෝ මැරෙන එක පැත්තකින් ඉඳලා ලේස එක කවුද ගැහුවේ කියලා හොයනකොට එයාගේ ළඟම අනිත් මාල් නිවාසයේ හිටපු ගෑනු ළමෙක් බේරිලා තියෙනවා මේ සොම්මින්ගෙන්. එයත් මෙයා වගේම ගෙදරට හිර වෙලා ඉන්නේ කියලා දැනගන්නවා. ඉතින් මේ ගෑනු ළමයා තමාරුවේ මෙච්චර දසක් බේරිලා ඉඳලා වගේම යූබිනු ජුන්නෝගේම වයස කියලා මෙයාට දැනගන්න ලැබෙන්නේ පහවදා උදේ මේගොල්ලෝ කතා බහ කරනකොට. ජුන්නෝ සහ යූබින් දැන අඳුරගත්තට පස්සේ ජුන්නෝට කෑම නැති නිසා ඉතින් යූබින් තීරණය කරනවා බේස්බෝල් එක ලණුවක් ගැට ගහලා ජුන්නෝගේ කාමරයට විසි කරන්න. නමුත් මේ වැඩේ අසාර්ථක වෙනවා, යූබින්ට කරගන්න බැරි වෙනවා. ඒත් එක්කම බේස්බෝල් ගැට ගහපු ලණුව බිමට වැටෙනවා. ඉතින් ඒක එහෙමම තියෙනකොට ජුන්නෝට අදහසක් එනවා තමන්ගේ ඩ්‍රෝන් එකේ ලණුවක් ගැට ගහලා ඩ්‍රෝන් එක යූබින් ගෙදරට යවලා ලණුව කොහොම හරි ගැට ගහලා ඒ හරහා කෑම ගෙන ගන්න. ඉතින් ඔන්න ජුන්නෝ මේක සාර්ථකව කරනවා වගේම අවසානයේදී ජුන්නෝට කෑම හම්බෙනවා යූබින්ගෙන්. ඉතින් තවමත් අර බේස්බෝල් ගැට ගහපු ලණුව පහළ තියෙන නිසා ජුන්නෝ කාලි ඉවර වෙනකොටම එයා දකිනවා පහළ ඉන්න සොම්බි කෙනෙක්. ඉතින් අර සොම්බියා බේස්බෝල් එක අරගෙන ලණුව එකපාරම අදිනවත් එක්ක යූබින්ගේ ලණුව ගැට ගහලා තිබුණු පුටුව ඇදිලා ඇවිල්ලා යූබින්ගේ ඔළුවේ ඇදලා යූබින් දෙතනම සිහි නැති වෙලා වැටෙනවා. වගේම පුටුව ඇවිල්ලා එයාගේ ගෙදර වැටේ හිර වෙනවා. ඉතින් මේ නිසා සොම්බියට පුළුවන් වෙනවා මේ ලණුව දිගේ යූබින්ගේ ගෙදර උඩට නැග ගන්න. ඉතින් මේ නගින්න හදනකොට මේ වෙන සිද්ධිය ජුන්නෝ දකිනවා. ඉතින් ජුන්නෝ ඊට පස්සේ එයාගේ ඩ්‍රෝන් එක අරගෙන කොහොම හරි මේ සොම්බියව නවත්තන්න ට්‍රයි කරනවා. සොම්බියට ඩ්‍රෝන් එකෙන් පහර දීලා කොහොම හරි වටාන තමයි ට්‍රයි කරන්නේ. නමුත් අවසානයේදී යූබින්ගේ ගෙදර වැට ගාවටම නැගලා ඉවරුණාට පස්සේ තනි අතකින් වැට අල්ලගෙන ජුන්නෝගේ ඩ්‍රෝන් එක එක අතකින් අල්ලලා විනාශ කරලා දානවා. ඒත් එක්කම යූබින්ට සිහිය ඇවිල්ලා යූබින්ගේ අතේ තියෙන කෙටි පොරවකින් සොම්බිය අර වැට අල්ලන් ඉන්න අතර ගානවා. ඒ අත කැපිලා බිමටම වැටෙන. ඉතින් යූබින්ට වෙන්න ගිය අකරදැපි මේ විදිහට බේරෙනවා වගේම නමුත් අර පුටු ඇදිලා එනකොට යූබින් එකතු කරගෙන තිබ්බ වතුර ඔක්කොම වාගේ විනාශ වෙලා තමා තියෙන්නේ. දැන් යූබින්ට බොන්න වතුර නැහැ. ඒ වගේම ජුන්නෝ තීරණය කරනවා එළියට ගිහින් කෑම ටිකක් සහ යූබින් එක කතා කරන්න පුළුවන් උපකරණයක් වගේම පැනලා යන්න අවශ්‍ය උපකරණ ටිකක් හොයාගන්න එළියට යන්න. ඉතින් මේ විදිහට ජුන්නෝ එයාට අවශ්‍ය හැම දෙයක්ම බොහොම ඉක්මනට සාර්ථකව එයාගේ සල්ලි ගෙවල් වලින් හොයා ගන්නවා. වගේම මෙතන ජුන්නෝට සොම්බි කෙනෙක් පහර දෙනවා වගේම එයාගෙන් බේරෙන්න ලොකු පරිශ්‍රමයක් මෙයාට දරන්න වෙනවා. ඉතින් කොහොම හරි ජුන්නෝ මේ කෑම ටික හොයාගෙන ඇවිල්ලා ඔන්න අර ලණුව හරහා යූබින්ටත් ඒ දේවල් දෙනවා. ඉතින් දැන් දෙන්නම පැනලා යන්න තමයි හදන්නේ. ඉතින් මේ දෙන්නම එකට මහල් නිවාසෙන් එළියට එමු කියලා කතා කරගත්තත් මේගොල්ලෝ යන්න කලින් හොඳට කෑම බීම අරගෙන මේගොල්ලන්ට ලෑස්ති වෙන්න ඕනේ නිසා මේ දෙන්නම එකතු වෙලා වෝකි ටෝකියෙන් කතා කරන ගමන් නූඩ්ල්ස් දෙකක් උයාගෙන කන්න තමයි හදන්නේ. නමුත් යූබින් නූඩ්ල්ස් හදන විදිය දන්නේ නැහැ. ඉතින් ජුන්නෝ යූබින්ට නූඩ්ල්ස් හදන විදිය ගැන කියලා දෙනවා වෝකි ටෝකියෙන්. ඒ වගේම හොඳ රසට නූඩ්ල්ස් දෙක හදාගෙන දෙන්නම කාලා ටිකක් වෙලා වෝකි ටෝකියෙන් කතා කර කර ඉඳලා මේ දෙන්නම රෑ වෙලා නිසා නිින්දට යනවා. ඉතින් පහවදා උදේම මේ දෙන්න එකට එකතු වෙලා පැනලා යන තමා සූදානම් වෙලා ඉන්නේ. ඉතින් ඔන්න පහුවෙන්ද උදා වෙනවත් එක්කම මේ දෙන්න හොඳට ඇඳ පැනලාගෙන රෙඩි වෙලා අතර ආයුධයක් අරගෙන වූබින්න එයාගේ කෙටි පොරව ගන්නවා. ඒ වගේම ජුන්නෝ එයාට හම්බෙන ගොල්ෆ් පිත්තක් ගන්නවා. ඉතින් මේ දෙන්නම එයාලගේ ගෙවල් වලින් පහළට කඹයක් දාලා ඉක්මනට මෙතනින් බැහැලා සොම්බියට අහුවෙන්නේ නැති වෙන කොහොම හරි වෙන මහල් නිවාසයකට පැනලා යන්න තමයි මේගොල්ලෝ සූදානම් වෙන්නේ. දෙන්නම දැන් පැනලා යන්න හදනකොට
එක පාටම යුබින් මහල් නිවාසයෙන් බිමට පැනලා අර සොම්බිව මරනගම පැනලා යන තැන කවාගන්න දෙනවා. ජුන්නෝ ඒ දිහා ගල් ගැහිලා වගේ බලාගෙන ඉන්න අම්මෝ මෙයා මරුනේ කියලා. ඒත් එක්කම යුබින් සොම්බි සෙට් එකක් ඇවිල්ලා වට කරගන්නවා දැකලා ජුන්නෝ ඉක්මනටම එයාගේ උදව්වට ගිහිල්ලා දෙන්නම වෙන තට්ටු නිවාසයකට කොහොම හරි පැනලා යනවා. ඉතින් මේ පැනලා යන වෙලාවේ එකපාරම ඒ තට්ටු නිවාසයේ ඉන්න සොම්බි ටික මෙයාලට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් මේගොල්ලෝ කොහොම හරි බේරෙන්න ඒ මහල් නිවාසේ තියෙන ගෙදරක දොරක් කරගන්න උත්සාහ කර කර ඉන්නකොට එක මිනිහෙක් මෙයාලව ඉක්මනට ගෙයක් ඇතුළට අරගෙන ඒ සොම්බින්ගේ මෙයාලව බේර ගන්නවා. ඉතින් මේ මිනිස්සයා කතා බහ කරලා යූබෙන් සහ ජුන්නෝට කෑම බීම දුන්නා. මේ කෑම වලට සිහි නැති වෙන බෙහෙතක් දාලා තමයි දීලා තියෙන්නේ. ඉතින් යූබින් සිහි නැති වෙන්න කලින් යූබින් අහනවා මෙයාගෙන් කොහොමද මෙයා මේ මෙච්චර කාලයක් බේරිලා ඉන්නේ කියලා. ඉතින් එයා කියනවා මගේ නෝනා ඉන්නේ මේ, මගේ නෝනා සොම්බි කෙනෙක්, මගේ නෝනාට හැමදාම කෑම අවශ්‍යයි. ඒ නිසා මට ඔයාලව එයාට කෑම විදිහට දෙන්න පුළුවන්. මගේ නෝනා මට දාලා යන්න බෑ. ඒ නිසා තමයි මම මේ ජීවත් වෙලා ඉන්නේ කියලා තමයි. ඉතින් ඒත් එක්කම එයා කියනවා මගේ නෝනා සතිගානකින් කාලා නැහැ. ඔය දෙන්නා මං කෑමට දෙනවා මගේ නෝනාට කියලා. ඉතින් මේ මිනිස්සයා ජුන්නෝව ගැට ගහලා යූබින්ව එයාගේ නෝනට කෑම විදියට නෝනගේ කාමරයට දාලා ලොක් කරනවා වගේම යූබින් කොහොම හරි මේ සොම්බියගෙන් බේරිලා එයාලව අල්ලගත්ත මිනිස්සයාට වෙඩි තියලා මේ මිනිස්සයාවම මේ සොම්බි ගෑනු ගෙනාට කෑම විදියට දෙනවා. ඉතින් මේ සිද්ධියෙන් පස්සේ එයාලා කොහොමත් එයාලා මැරෙනවා කියලා හිතලා ඒ දෙන්නම වෙඩි තියාගෙන මැරෙන්න තමයි දැන් හදන්නේ. ඉතින් මේ මෙයාලා මැරෙන්න හදන වෙලාවේ එයාලට ඇහෙනවා හෙලිකොප්ටරයක සද්දයක්. ඉතින් ජුන්නෝ සහ යූබින් දෙන්නම හිතනවා මේ හෙලිකොප්ටරෙන් අපිට බේරෙන්න අවස්ථාවක් තියෙනවා. ඒ නිසා අපි කොහොම හරි ට්‍රයි කරමු කියලා. ඉතින් මේ දෙන්න ඉක්මනට ලෑස්ති වෙලා බොහොම අමාරුවෙන් අර ගෙදරින් එළියට ඇවිල්ලා සොම්බින්ගේ කොහොම හරි බේරිලා නිවාසේ මේ තට්ටු නිවාසේ උඩම තට්ටුවට යනවා. ඔන්න හෙලිකොප්ටරේක උදව්වට එනකන් ඉන්නකොට මෙයාලා පස්සෙන් පන්නගෙන ආපු අර සොම්බි ටික මෙයාලගේ ළඟටම එනවත් එක්ක යූබින් සහ ජුන්නෝ හිතනවා අපිට දැන් මැරෙන්න තමයි වෙන්නේ, අපිට කවුරුත් උදව් කරන්න විදිහක් නැහැ, දැක් ආපු හෙලිකොප්ටරේ දැන් නැහැ කියලා. ඉතින් ඒත් එක්කම හමුදා හෙලිකොප්ටරයක් එයාලට පිටිපස්සෙන් ඇවිල්ලා සොම්බින් ඔක්කොටම වෙඩි තියලා මේ දෙන්නා ඉක්මනින්ම බේරගෙන යනවා. ඉතින් මේ විදිහට අලයු කතාව මෙතනින් ඉවර වෙනවා. Listen to the noise.